සුබ දවසක් කියලා පිළිගන්නවා ටෙක් යාළුවෝ හැමෝම. ඔයාලා අද මේ එකතු වෙලා ඉන්නේ දේශ් YouTube channel එකේ තවත් එක වීඩියෝ එකක් එක්ක. අද මම ඔයාලට ගෙනාවේ PC එකක්, laptop එකක් use කරන කෙනෙක් දන්නවා අනිවාර්යෙන් RAM එකේ කාර්යභාරය මොකක්ද කියලා. RAM එක අපේ කම්පියුටර් එකේ එහෙම නැත්නම් laptop PC එකේ එහෙම නැත්නම් laptop එකේ ස්පීඩ් එකට ගොඩාක් බලපාන එක ගැජට් එකක් කියලා ඔයාලා දන්නවා. මම දන්නවා ඒ වගේම ගොඩක් දෙනා යූස් කරන්නේ අනිවාර්යෙන් 4GB RAM එකක් තියෙන PC එකක් හරි laptop එකක් හරි. වැඩි දෙනා ගාව තියෙන්නේ 4GB RAM එකක්. ඔයාලා දන්නවා ඒකේ ස්පීඩ් එක මදි වෙනවා අපිට. සමහර ලොකු softwares අපි උදාහරණයක් විදිහට ගත්තොත් Adobe වගේ software එකක් video editing හරි Photoshop හරි කරනවා නම් ඔයාට RAM එක ගොඩාක් ඕන වෙනවා. VJ එකත් බලපානවා. මං කියන්නේ RAM එක. ඒත් මේ දවස්වල තියෙන COVID-19 ප්‍රශ්නේ හින්දා ඔයාලා දන්නවා RAM ගොඩක් ගණන් ගිහින් තියෙන්නේ. RAM වගේම අනික් බඩු හැමදේම ගණන් ගිහින් තියෙන්නේ. සමහර කම්පියුටර්ස් ලැප්ටොප් වලට ගැලපෙන බඩු හොයාගන්නත් නැහැ. ඔයාලා දන්නවා මම කලින් RAM එක ගැන වීඩියෝ එකක් කරා. ඒකේ මම කියලා දුන්නා ඔයාලට මේ කාඩ් එකෙන් බලා ගන්න පුළුවන් PC එකට RAM එකක් අප්ග්‍රේඩ් කරනකොට මොනවද බලන්න ඕනේ කාරණා කියන එක. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඕනම කෙනෙක් ළඟ තියෙන මේ වගේ පෙන් එකක් කොහොමද RAM එකක් විදිහට යූස් කරන්න කියලා. RAM එකක් විදිහට යූස් කරලා RAM එක ස්පීඩ් එක වැඩි කරගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඔයාලා ගාව RAM එක 4GB නම් අනිවාර්යෙන් 4GB RAM එකක් 4GB පෙන් එකක් හොඳටම ඇති. මේක හැබැයි 32GB එකක්. මම මේක යූස් කරනවා. මම මේ ක්‍රමේ පාවිච්චි කරනවා මගේ කලින් Adobe Premiere CS6 එකෙන් තමයි වීඩියෝ එඩිටින් කරේ. මගේ CC 2015 එක දාගෙන මම වැඩ කරන්නේ පෙන් එක RAM එකක් විදිහට යූස් කරලා තමයි මම වැඩ කරන්නේ. කිසිම හිරවීමක් නැතුව වැඩ කරන්න පුළුවන්. ඒකින්ද තමයි මම අද ඔයාලට මේ ගෙනා වීඩියෝ එක. දන්න අයත් ඇති සමහර විට. හැබැයි නොදන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මම හිතනවා මේක ගොඩාක් වැදගත් වෙයි කියලා. මුලින්ම ඔයාලා කරන්න ඕනේ මේ විදිහට this PC එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ පෙන් එක ඔයාගේ ලැප්ටොප් එකට නැත්නම් PC එකට ප්ලග් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ පෙන් එක ෆෝමැට් කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි මෙතන රයිට් ක්ලික් කරලා ප්‍රොපර්ටිස් වලට යන්න ඕනේ පෙන් එකේ. ඊපස්සේ ගිහින් මෙතන තියෙනවා ready to boost කියන ටැබ් එකට යන්න ඕනේ. ඊපස්සේ අපි මෙතන use this device දෙනවා. මෙතන ක්ලික් කරාම නැත්තම් use this device දෙනවා. ඊපස්සේ මෙතන 4094 MB කියලා තියෙනවා. ඊපස්සේ apply දෙන්න ඕනේ. හරි. දැන් අපේ RAM එකට පෙන් එකේ memory එකත් 4GB එකතු වෙලා තියෙන්නේ. දැන් අපිට සාමාන්‍යයෙන් 8GB performance ගන්න පුළුවන්. ඊපස්සේ ඔයාලා මේක අන්ප්ලග් කරනවා නම් එකපාරම අන්ප්ලග් කරන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ කර හිටපු වැඩ ඔක්කොම ක්‍රෑෂ් වෙලා යන්න ඉඩ තියෙනවා. මොකද RAM එකක් විදිහට යූස් කරන්නේ. ඔයාලගේ Windows එකටත් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒකෙන් හින්දා මෙතන ආපහු අපි properties ගිහින් අයින් කරනවා නම් ආපහු ready to boost කියන එකට ගිහින් එතන do not use this device කියන එක ක්ලික් කරලා apply දෙන්න ඕනේ. එතකොට අපේ safely remove කරගන්න පුළුවන්. හරි. කොහොමද අද වීඩියෝ එක?
ඔයාලා මේකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.